ඔයා බැඳලාද? නෑනේ. ඔහොම තමයි. ඒ කියන්නේ පොඩි ළමයි ඉක්මනට බැඳලා ළමයි හැදුවම වෙන දේ පේනව නේද? පොඩි ළමයි හදාගත්තම තාත්තලාට වෙන දේ. මෙහෙමයි මේ මෙහෙමයි ඔය මෙහෙම අත දරුවෝ බැඳගත්තාම මේක වෙනවා. ඕක අල්ලන්න ඕනේ මේ පැත්තට මේ. මෙතන ඉඳන් මට නෙමෙයි වෙලා තියෙන්නේ, තේරෙනවද? හරි ඒ වෙලා තියෙන්නේ ඒ යාළුවන්ටත් වෙලා තියෙන්නේ. යාළුවන්ටත් ඒක වෙලා පත් කරලා තියෙන්නේ යාළුවන් මේ. ඈ නේද? මේ පේනවනේ මෙන්න. මේ අහිංසක මිනිස්සු ආවේ හොලිඩේ එක. ඈ අන්තිමට වුණේ අන්තිමට වුණේ අන්තිමට වුණේ මේවයි මේ කණ්ණාඩි අල්ලගෙන. කණ්ණාඩි මේ පේනවනේ. මේ ඉතින් ඔයාලට මොකද හිතෙන්නේ කියන්නකෝ මේ සම්බන්ධව? ජොලි, හරිම ජොලි. ජොලි? ඈ ඔයාට ජොලි මේ මෙයාට ජොලි? එයාට ජොලි. මෙයාලට එයාට ජොලි. අපිට ආ ඔක්කොම සපයන්න ඕන. මේවා තමයි වේදිකාවෙන් පිටුපස තිරයෙන් පිටුපස සිද්ධ ටික. දැන් ෆොටෝ වල දකින්න තිරේ පිටුපස ඔව්, කතාව මේ තිරේ පිටුපස සීන් ටික මේ යන්නේ ගයිස්. මේ ලොකේෂන් එකට ඇවිල්ලා ඔව්. තමයි මේ සියල්ල සිද්ධ වෙන්නේ. දැන් මේ රෙඩි වෙනවා. මේකප් පාට් එක. මේ ඔය ටික මගේ බෑග් එකේ මේ සයිඩ් එකෙන් දාමු. හැබැයි ඔය මේ නිල් පාට එක දාන්න බෑ. මේ අරකටම දාන්න කමක් නෑ. ආ, කමු දාමු අපි මේ. මේ පේනවනේ මේ. මේ මේවත් පෙන්වන්න ඕනේ මේ. මේ මලු. මලු පිටින් උස්සන් මේ මලු. හරි යන්න යන්න සීන් එකට යන්න. ලොකේෂන් යන්න. හරි. අඩුම ගානේ මේ අහිංසකයට පිළිවෙලට කන්නවත් නෑ. ඈ පේනවනේ පාර දිගේ. ඈ ඔන්න ඔස්ට්‍රියාවේ. හරි මොකද්ද නංගි දැන් වෙන්න ඕනේ? වීඩියෝ එකක්. වීඩියෝ එකක්. කොහොමද ගන්න ඕනේ? මං මෙහෙම යනවා. ආ, ඇවිදන් යනවා. අපි පස්සෙන් එන්න. අපි පස්සෙන් එන්න ඕනේ. කොහොමද ඒක? ඈ අපි පස්සෙන් එන්න ඕනේ. ලංකාවේදීවත් එහෙම අපි කාගේවත් පස්සෙන් ගිහින් නෑ නංගි මෙච්චර කාලෙකට. විශේෂ නේද? ඈ විශේෂ අපි ගෑනු පස්සේ ගිහින් නෑ. අපි ගිහින්ම නෑ. දැන් අපි ඔයා පස්සෙන් එන්න ඕනේ. පස්සෙන් ඇවිල්ලා මෙහෙම වටේ අපි වටෙන් ගිහිල්ලා මාව මෙහෙම කරකවන්න ඕනේ. 360 එකක් යන්න ඕනේ. හා. චර්ච් එක වටේද අපි යන්න ඕනේ නැත්නම් ඔයාගේ වටේද? ඔය වටේ. ඔයා ගන්නකො එහෙනම්. හරි මං ගන්නම්. ආ. රයිට් එහෙනම් ඔන්න ඔයාට අපි රත්තරන් අවස්ථාව ලබා දුන්නා. ඔව්.